ඉතින් සාදරයෙන් පිළිගන්නවා ඔයාව. ඉතින් මම අද මේ වීඩියෝ එක තුලින් ඇත්තටම මම කතා කරන්න ආවේ මම මගේ YouTube channel එක හරහා ඕගොල්ලොන්ට ලබා දෙන සේවාව පිළිබඳව පොඩි හැඳින්වීමක් කරන්න. ඉතින් මම මගේ YouTube channel එක හරහා ඕගොල්ලොන්ට ලබලා දෙන්නේ ඉලෙක්ට්‍රොනික්ස් ශාස්ත්‍රයේ සම්බන්ධ දැනුම තමයි. ඉතින් මෙහෙමයි මම ඕගොල්ලොන්ට ඉතාමත් සරලවම පැහැදිලිවම ඕගොල්ලොන්ට තේරෙන විදියට මම මගේ YouTube channel එක හරහා මගේ සියලුම පැහැදිලි කිරීම අරගෙන ඇවිල්ලා තියෙනවා. ඉතින් ඕගොල්ලොන්ට සාමාන්‍යයෙන් මම අරගෙන එන කොටස් කිහිපයක් තියෙනවා. ඇත්තටම මුලින්ම අපි කතා කරොත් එහෙම ඉලෙක්ට්‍රොනික ක්ෂේත්‍රයේ ටීවී රිපෙයාරින් ගැන. දැන් ටීවී රිපෙයාරින් ගැන කිව්වොත් ඕගොල්ලොන්ට ගෙදර අපි පාවිච්චි කරන සියලුම උපකරණ ගෙදරක නිවසක අපි පාවිච්චි කරන සියලුම උපකරණ පිළිබඳව මම මගේ YouTube channel එක හරහා එක playlist එකක් විදිහට ඕගොල්ලොන්ට අරගෙන එනවා. ඉතින් ටීවී එකක් රිපෙයාර් කරන ආකාරයේ මුලින් ඉඳන් මේ වෙද්දි බොහෝ දුර කතා කරගෙන ඇවිල්ලා තියෙනවා. ඒ වගේම අපි නිවසේ පාවිච්චි කරන වෙනත් අමතර උපකරණ තියෙනවනේ අමතර උපකරණ. ඉතින් මේවා පිළිබඳවත් මම channel එකේ එක playlist එකක් කරා ඕගොල්ලොත් එක්ක කතා කරනවා. ඒ වගේම තමයි ඕගොල්ලොත් එක්ක මම මේ මගේ YouTube channel එක හරහා කතා කරනවා මොබයිල් ෆෝන් රිපෙයාරින් ගැන. ඒ කියන්නේ ජංගම දුරකථන අලුත් වැඩියා කිරීම පිළිබඳව මම මගේ YouTube channel එක හරහා ඕගොල්ලොත් එක්ක කතා කරනවා. ඉතින් මෙහෙමයි දැන් සාමාන්‍ය ජංගම දුරකථන අලුත් වැඩියා කිරීමේදී අපි එතනදිත් ඉලෙක්ට්‍රොනික ශාස්ත්‍රයේ තියෙන අමතර කොටස් ගැන වෙනමම වීඩියෝස් මම අරගෙන ඇවිල්ලා තියෙනවා ඕගොල්ලොන්ට. අපි අමතර කොටස් ගැන හැමදේම ඉගෙනගෙන ඉන්න ඕනේ ඕනම ඉලෙක්ට්‍රොනික උපකරණයක් අලුත් වැඩියා කිරීමට පෙර. ඉතින් ඕගොල්ලොන්ට ජංගම දුරකථන අලුත් වැඩියා කිරීමේදී බොහෝ දුරට මම සරලවම අරගෙන එනවා අමතර කොටස් පිළිබඳව සහ ඒ වගේම මේ ශාස්ත්‍රයට අලුත්ම කිසිම මූලික දැනුමක් නැති කෙනෙක්ට ඉතාමත් පැහැදිලිව තේරෙන විදිහට මම ඒක අරගෙන එනවා. දැන් මේ වෙනකොට මම පළවෙනි වීඩියෝ එකක් විදිහට අරගෙන ඇවිල්ලා තියෙන්නේ ජංගම දුරකථන අලුත් වැඩියා කිරීම පිළිබඳව. මේකෙදි හાર્ඩ්වෙයාර් සහ සොෆ්ට්වෙයාර් කියන මේ දෙපැත්තම ජංගම දුරකථන අලුත් වැඩියා කිරීමේදී මම කතා කරනවා. පුංචි මොබයිල් ෆෝන් එකේ ඉඳලා Android iPhone මේ වගේ සියලුම මොබයිල් ෆෝන් පිළිබඳව මම මගේ YouTube channel එක හරහා ඔයගොල්ලොත් එක්ක කතා කරනවා. ඉතින් මේ සාමාන්‍ය මොබයිල් ෆෝන් එකක් අලුත් වැඩියා කිරීමේ ආකාරය සහ ඒ වගේම අපි ඉගෙන ගන්න ඕන කාරණා මේ software සම්බන්ධ මේ සියලුම කාරණා සහ ඕගොල්ලොන්ට මම මොබයිල් ෆෝන් රිපෙයාරින් සම්බන්ධ වෙනම playlist එකක් අරගෙන ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ වගේම තමයි මගේ YouTube channel එක හරහා මම තව playlist එකක් විදිහට පරිගණක අලුත් වැඩියාව. ඒ කියන්නේ සාමාන්‍යයෙන් කම්පියුටර් රිපෙයාරින් ගැන ඕගොල්ලොත් එක්ක කතා කරන්න මම වෙනම playlist එකක් අරගෙන ඇවිල්ලා තියෙනවා. ඉතින් කම්පියුටර් එකක් පිළිබඳව කම්පියුටර් එකක් අපි අලුත් වැඩියා කරන්නේ කොහොමද හાર્ඩ්වෙයාර් සහ සොෆ්ට්වෙයාර් කියලා ඒකේ කොටස් දෙකක් තියෙනවා. ඉතින් කම්පියුටර් එකක් තුළ අපිට දැක ගන්න පුළුවන් දෝෂ මොනවද? ඒ වගේම ඒ දෝෂ निराකරණය කරගන්නේ කොහොමද? මේ වගේ සියලුම කාරණා ඉතින් මම ඕගොල්ලොත් එක්ක මගේ YouTube channel එක හරහා කතා කරනවා. ඉතින් මගේ සේවාව තමයි මම ඕගොල්ලොත් එක්ක අද මේ කතා කරන්න මම මේ වීඩියෝ එක අරගෙන ආවේ. ඉතින් මම ওই විදිහට ඕගොල්ලොන්ට කිසිම අය කිරීමකින් තොරව මම ඕගොල්ලොන්ට මගේ සේවාව ලබා දෙනවා. ඉතින් ඕගොල්ලොන්ට මම කියන්නේ කමෙන්ට් සෙක්ෂන් එකේ මොනවම හරි ගැටලු මොකක් හරි දෙයකට සම්බන්ධ මොකක්ම හරි අමතර කොටසක් ගැන හෝ යම් කිසි දෙයක් ඕගොල්ලොන්ට දැනගන්න අවශ්‍ය නම් ඉලෙක්ට්‍රොනික ශාස්ත්‍රය හා සම්බන්ධ ඕගොල්ලොන්ට පුළුවන් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් විදිහට යොමු කරලා ඕගොල්ලොන්ගේ ප්‍රශ්න ගැටලු මාත් එක්ක සාකච්ඡා. ඒ වගේම මම WhatsApp number එකක් ඕගොල්ලොන්ට දාලා තියෙනවා සහ Telegram group එකක් තියෙනවා. ඉතින් මේ WhatsApp number එකට join වෙලා ඕගොල්ලොන්ගේ සාමාන්‍යයෙන් ওই පරිපතවල ෆොටෝස් අනම්මනම් ඕගොල්ලොන්ට මට share කරන්න ඕනනේ. ඉතින් ඒ ගැන කතා කරද්දී ඉතින් ඒ නිසා මම WhatsApp එකක් අරගෙන ඇවිල්ලා තියෙනවා සහ Telegram group එකකුත් මම අරන් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ Telegram group එක තුලින් ඉලෙක්ට්‍රොනික හා සම්බන්ධ සියලුම කාරණා අපිට එකතු වෙලා කතා කරන්න පුළුවන්. ඒ කියන්නේ මම විතරක් නෙමෙයි ඕගොල්ලොන්ගේ තියෙන දැනුම ඒ වගේ හැමදේම එතන ඒ Telegram group එක හරහා share කරගන්න පුළුවන්. ඉතින් ඒක තමයි මම ඕගොල්ලොන්ට ලබා දෙන්නේ. ඉතින් එහෙනම් හැමෝටම අලුත් වීඩියෝ එකකින් අපි නැවත හම්බෙමු කියලා කතා කරන ගමන් මම මේ වීඩියෝ එක නවත්තන්නම්. ඉතින් හැමෝටම ජය වේවා.